ඔයා හිතනවා ඇති මගේ ඉන්කම් එක පොඩි මේ ලෙවල් එකෙන් මොකද්ද කරන්නේ කියලා. ඒත් මේක අහගන්න. ලොකු ජීවිත හැදෙන්නේ ලොකු සල්ලි වලින් නෙමෙයි. ලොකු ජීවිත හැදෙන්නේ ලොකු හැබිට්ස් වලින්. 1000ක් හරි සයිඩ් ඉන්කම් එකක් හදාගන්න පුළුවන් නම් ඒක පොඩි ගාණක් වගේ පෙනුනත් ඒක ඔයාගේ ඩිසිප්ලින් එකට ලොකු ප්‍රූෆ් එකක්. මිනිස්සු හිතන්නේ දියුණු වෙන්න ලොකු ඉන්කම් එකක් ඕනි කියලා. ඒත් ඇත්තටම දියුණු වෙන්නේ කොන්ට්‍රෝල් එක වැඩි වුණාම. අනාගතය හදන්නේ එක දවසකින් නෙමෙයි. අනාගතය හදන්නේ අද ගන්න පොඩි ඩිසිෂන් වලින්. අද පොඩි ස්ටෙප් එකක් ගන්න. අවුරුද්දකින් දෙකකින් ඔයා ස්තුති කරන්නේ අද ගත්ත ඒ පොඩි ඩිසිෂන් එකට.